समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्तं धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता धम्मश्रवणकालो अयं भदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स तन्हाय जायति शोको तन्हाय जायति भयं तन्हाय विप्रमुक्तस्य नास्ति शोको कुतो भयन्ति सदाबुद्धि संपन्न पिन्नत्नी අද දවසේ තම දිනම පිළිගැහිලා ඉන්නේ සම්මා සම්බුදු පියාණන් වහන්සේ දේශනා කරන්න යෙදුන උතුම් ධර්මයට අනුව අපේ ජීවිතය සකස් කරගන්න කුමක් කරන්න ඕනද කියන පිළිවෙත විමසලා මේ ජීවිතය සාර්ථක කරගෙන සසර ජීවිතය සුවපත් කරගෙන උතුම් නිවනින් සැනසෙනවාය කියන අදිෂ්ඨානයෙන් නිවන් මාර්ග ධර්ම දේශනා මාලාව කියලා කියන්නේ ශාස්ත්‍රීය කරුණු එකතු කර ගැනීම විතරක් කරමුණු කරගත් ධර්ම දේශනා මාලාවක් නෙවෙයි. තමන්ගේ ජීවිතයට කොයි විදිහටද ප්‍රායෝගිකව තමන්ගේ ජීවිතයේ ඉහළ තලයකට නංවා ගන්න කියන එක සාකච්ඡා කරන ධර්මය ප්‍රායෝගිකව භාවිතා කරන කිරීම සඳහා උපදෙස් ලබා දෙන ධර්ම දේශනා මාලාවක්. ඊයේ දවසේ අපි සාකච්ඡා කරා පංච උපාදානස්කන්ධය රූප වේදනා සංඥා සංකාර විඥාන ආදී වශයෙන් තියෙන මේ පංච උපාදානස්කන්ධය මම කියලා ගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. ලෝකේ කිසිම දෙයක් මම කියලා ගන්න කිසිම දෙයක් නැති බව අපි ඊයේ දවසේ ධර්ම දේශනාවේදී සාකච්ඡා කළා. තමන්ගේ ජීවිතය කොටස් තුනකට බෙදුවා. තමන්ගේ ලෝකය, තමන්ට ගොඩනැගිලා තියෙන ලෝකය, එක එක්කෙනා මානසිකාර කරගෙන ඉන්න තමන්ගේ ලෝකය, ලෝකයේ තියෙන ලොකුම දේ වගේ දැනිලා හැම කෙනෙක්ම අපි කෙටියෙන් මතක් කරොත් නැවත වතාවක් හැමෝම දැන් මම ඊයේ මතක් කරේ එක විනාඩි 5ක් මම මේ ධර්ම දේශනාව නවත්තනවා. නවත්තලා කියනවා කාටවත් කතා කරන්න බෑ ඔහොම පොඩ්ඩක් ඉන්න කියලා විනාඩි 5ක් නවත්තනවා. මොකද වෙන්නේ? හැමෝම යම් කිසි කල්පනාවකට වැටෙනවා. මොකක්ද මේ කල්පනාව? තමන්ගේ ලෝකයේ සැරිසරන ඒ ටිකට නේද? එක එක්කෙනා අරමුණු කරන්නේ එක එක දේවල්. දැන් මම අම්මා කිව්වොත් එක එක්කෙනා තමන්ගේ අම්මාව. මම තාත්තා කිව්වොත් එක එක්කෙනා තමන්ගේ තාත්තාව. ඒ වගේ එක එක්කෙනාට ආවේනික සැරිසරන තමන්ට ගොඩ නැගිච්ච ලෝකයක් තියෙනවා. අන්න ඒ ලෝකේ අරගෙන අපි කොටස් තුනකට බෙදුවා. ඒ තමයි එකක් මම. අනිත් එක මගේ. අනිත් කොටස මගේ නොවන. ඔය සැරිසරන ලෝකේ අපි හැම වෙලෙම කල්පනා කරන, ඊර්ෂ්‍යා කරන, ක්‍රෝධ ඇති කරගන්න, වෛර ඇති කරගන්න, ගහමරා ගන්න ඔන්න ඔය ලෝකෙ හින්දා. මේ ලෝකේ හැදුනේ කොහොමද කියලා කතා කරා. මේ ලෝකේ හැදුනේ කොහොමද? ඇහෙන් දැක්ක දේවල් වලින්, කනෙන් ඇහිච්ච දේවල් වලින්, නාසයෙන්, දිවෙන්, ශරීරයෙන්, මනසෙන් අරමුණු වෙච්ච මීට කලින් අරමුණු වෙලා තියෙන දේවල් වලින් තමයි මේ ලෝකය හැදුනේ. එතකොට හැමෝම මේ හැදිච්ච ලෝකේ ඉතින් අර හරියට නිකන් ඔලුවට තියාගෙන ඉන්නවා වගේ. උස්සන් ඉන්නවා වගේ. ඒක තුල තමයි කරකෙන්නේ හැම වෙලේම. ඉතින් කල්පනාව, කට්ටියම කල්පනාව නේද? මොනවද පැත්තකටලා ඉතින් කල්පනා කරනවා. එක්කෙනෙක් තමන්ගේ දුව ගැන කල්පනා කරනවා, තව එක්කෙනෙක් පුතා ගැන කල්පනා කරනවා, තව එක්කෙනෙක් සහෝදරයෝ ගැන කල්පනා කරනවා, තව එක්කෙනෙක් ඉඩම් ගැන කල්පනා කරනවා, තව එක්කෙනෙක් ගෙවල් ගැන කල්පනා කරනවා. ඉතින් මොනවා හරි කල්පනා කර ඉන්නවා. නේද? පුංචි ලෝකයක්. ඊට පස්සේ අපි කතා වුණා ලෝකයේ දැකිය හැකි දේවල් වලින් අපි දැකලා තියෙන්නේ කොච්චරද කියලා. දකින්න තියෙන දේවල් ගත්තොත් තව ඉස්සරහට
දැන්ට දැකලා තියෙන්නේ කොච්චරද? ගොඩක්ද පොඩ්ඩක්ද? බොහෝ පොඩ්ඩයි. දැක්ක දේවල් වලින් මගේ ලෝකයට එකතු වෙලා තියෙන්නේ කොච්චරද? දැන් අපි තුමු නුවර ඉඳන් කොළඹ දක්වා එනවා කියලා කෙනෙක්. එනකොට ඒන අතරමඟ ගොඩ දේවල් දකිනවා. නමුත් අපේ ලෝකෙට එකතු වෙලා තියෙන්නේ චුට්ටම චුට්ටයි නේද? તો ලෝකයේ දැකිය හැකි දේවල් වලින් දැකලා තියෙන්නේ පොඩ්ඩම් පොඩ්ඩයි. දැක්ක දේවල් වලින් අපේ ලෝකයට එකතු වෙලා තියෙන්නේ ඊටත් වැඩිය පොඩ්ඩයි. එහෙනම් මගේ ලෝකය කියලා මම කැරක් කැරක ඉන්න ලෝකය ලොකු එකක්ද පොඩි එකක්ද? ගොඩක්ම පොඩි එකක්ද නැද්ද? ඔව්. ඒකට ඊයේ අපි කතා කරේ කූඹි ලෝකය කියලා. හරි. ඉතින් ඔන්න වගේ පුංචි දේවල් වගේ අපි හිර වෙලා හැම වෙලේම කල්පනා කර ඉන්නවා. හැම වෙලේම බැලීමේ ආසාවෙන් ඉන්නවා. ඇසීමේ ආසාවෙන් ඉන්නවා. විඳීමේ ආසාවෙන් ඉන්නවා. ඒ වගේ පුංචිම පුංචි ලෝකයක් තමයි අපේ පරාසය. මම ඔකට කිව්වේ මොකක්ද ඊයේ දවසේත් ලෝකේ දැකිය හැකි, ඇසිය හැකි, විඳිය හැකි දේවල් මහා මේරු පර්වතය තරම් ලොකුයි නම් තමන්ගේ ලෝකය එතන පල්ලෙහා තියෙන පුංචි දූවිලි කැටයක් වගේ. එහෙම කිව්ව පිළිගන්නවා. හැබැයි මහා මේරු පර්වතයක් ළඟ තියෙන දූවිලි කැටයක් වගේ ලෝකයක් තියෙන අපිට ඒ තමන්ගේ ලෝකය හැබැයි මහා මේරු පර්වතයකටත් වැඩිය බරයි. නේද? ලොකුයි. ලොකුවට තමයි දැනෙන්නේ. මේ පුංචි දේවල් වගේක් ලොකුවට අපි අරගෙන වැරදිලා. අරගෙන ඒවත් එක්ක මොකද කරන්නේ? රණ්ඩු ගලනවා. නේද? ඊර්ෂ්‍යා, වෛර, ක්‍රෝධ, මාන, ආදරය, මගේ දේවල් මේවා කිය හැමෝම ඉතින් ඕවට සාධාරණ ඉෂ්ට කරගන්න මැරිලා යනකොට දාලා යන්න තියෙන මේ ලෝකයට සාධාරණ ඉෂ්ට කරගන්න මැරෙන්නම හදනවා. සමහරව මැරෙනවා නේද? මේ ලෝකෙට සාධාරණ ඉෂ්ට කරන්න බැරි වුණා කියලා මැරෙනවා ඇත්තටම. ඉතින් මේ වගේ පාටලගත්ත ජීවිතයක් අපිට තියෙනවා. අනිකන් නෙවෙයි හොඳට පාටලගත්ත ජීවිතයක් තියෙනවා. ඒකද මේ මෙන්න මේ පැටලිලි ටික ලියා ගන්න තමයි මොන පැත්තකින්වත් ගැලවෙන්න බැරි මේ පැටලිලි ටික ලියා ගන්න තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය වෙන්නේ. පංච උපාදානස්කන්ධය වැරදි විදිහට දැනෙනවා. අපි සාකච්ඡා කරා දැන් රූපය කියන එක ගත්තොත් එහෙම නැත්නම් මේ ලෝකේ තියෙන දේවල් වලට අපි යමකට අපි මම කියනවා නම් ඒවට අපිට මගේ කියන්න පුළුවන් කමක් නැත්තේ. අපි කොටස් තුනකට බෙදද්දී මම බලන්න මේ ලෝකේ දේවල් අපි කොටස් තුනකට බෙදා ගන්න පුළුවන්. මම, මගේ සහ මගේ නොවන කියලා. ඒත් යමකට මම කියනවා නම් ඒක මගේ වෙන්නේ නැති බව හොඳටම පැහැදිලි. නේද? අපි මොකක් හරි එකට මම කියන්නේ මේ මට අයිති දේවල් වලට තමයි මගේ දේවල් කියලා කියන්නේ. මට අයිති දේවල් වලට අපි කියන මගේ දේවල් කියලා. එහෙනම් යමකට මම කියනවා නම් ඒක මගේ වෙන්නේ නැහැ. එතකොට අපි යමකට මගේ කියනවා නම් ඒක මම වෙන්නේ නැහැ. යමකට මගේ කියනවා නම් ඒක මම වෙන්නේ නැහැ. ඉතින් අපි ඔක්කොම ටික විමසමස බැලුවා. පෘථිවියේ ඉඳලා මේ රටට කියන්නේ මගේ කියලා, ගමට කියන්නේ මගේ කියලා. එතකොට ගෙදර ඉන්න අයට ඔක්කොම ගෙදර දේවල් වලට, ගමේ දේවල් වලට කියන්නේ මගේ කියලා. නේද? ලෝකෙට කියන්නේ මගේ කියලා, රටට කියන්නේ මගේ කියලා, ගෙදර දේවල් වලට කියන්නේ මගේ කියලා. ඒක ඔක්කොක්වත් මමද එතකොට? නෑ. ගමේ තියෙන ගෙදර එතකොට බඩු මුට්ටු මේ ඔක්කොම වැටෙන්නේ මගේ කියන තැනට. එකක්වත් මම වෙනවද? නෑ. ඊළඟට අපි සාකච්ඡා කළා මේ ශරීරය ගත්තාම මේ ශරීරයටත් කියන්නේ මගේ ශරීරය කියලා. වේදනාව වලටත් කියන්නේ මගේ වේදනාව කියලා. සංඥා වලටත් කියන්නේ මගේ දැනීම, මගේ මතකය කියලා. සංඥා වලටත් කියන්නේ මගේ කියලා. එතකොට ආදරය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය ආදී සංස්කාරයන්ට ඒවට කියන්නේ මගේ කියලා. මගේ ආදරය, මගේ ඊර්ෂ්‍යාව කියලා. දැන් අපි ආය සාකච්ඡා කරමු ඒවා. ඊළඟට මේ දැනීමේ ස්වභාවය චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන ආදී විඥානයන්ට කියන්නේ මගේ ඇහි පෙනීමේ දැනීම, මගේ කනේ ඇසීමේ දැනීම කියලා. ඒතර ලෝකේ මම කියලා කියන්නේ කොයි කැලලටද කියලා හෙව්වොත් එහෙම එකක් හොයාගන්න නැහැ. නැති බව අපි ඊයේ ධර්ම දේශනාවේදී සාකච්ඡා කරා. මම කියලා කියන්නේ කොයි කැලලටද කියලා නිකන් දැන් විමසන්න.
කෙස්ලොම් නිය දස් සම්මාස්නහර ඇට මිදුළු ඔක්කොම මගේ. මගේ කෙස්, මගේ හිස, මගේ කොණ්ඩේ, මගේ නාසය, මගේ දිව, මගේ ශරීරය ඔක්කොම මගේ. නේද? එහෙම අපි කතා කරන්නේ. අම්මා තාත්තා සහෝදර සහෝදරිය ආදී ඔක්කොම මගේ. මගේ අම්මා, මගේ තාත්තා. ගෙවල් දොරවල් ආදී ඔක්කොමත් මගේ. මේ මගේ රට, මගේ ගම, මගේ ලෝකය, මගේ ශරීරය. ඊළඟ වේදනා, මගේ වේදනා, මගේ නේද අපි තුවාලයක් හදුනා කවුරු හරි කිව්වොත් එහෙනම් මොකද ඔය කොච්චර ගණන් ගන්න ඕනේ නැහැ කිව්වොත් මගේ වේදනාව දන්නේ මම. එහෙමයි කියන්නේ. ඒතර සංඥා කියන්නේ අපි දන්න දේවල්, අපි හඳුනා ගන්න දේවල්. දැන් අපි භාෂාව ගත්තොත් එහෙම ඒ යම් භාෂාවක් කෙනෙක් දන්නවා නම් දැන් මම ඉංග්‍රීසි භාෂාවෙන් බණ කිව්වනම් ඔන්න එයා ඉංග්‍රීසි භාෂාව හඳුනා ගන්න දන්නවා. එතකොට ඒ හඳුනා ගැනීම ටිකට කියනවා සංඥා කියලා. එතකොට ඒ සංඥා වලට ඒ කෙනා කතා කරනවා මගේ උපාධිය, මගේ භාෂා දැනුම කියලා, මගේ මතකය කියලා කතා කරනවා. එතකොට ඒව වැටෙන්නේ මගේ කොටට. ඊළඟට සංකාර වලට වැටෙන්නේ ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, මාන්නය, ආදරය වගේ දේවල්. එතකොට ඒවත් කියන්නේ මගේ ආදරය, මගේ ඊර්ෂ්‍යාව, මගේ තරහ කියලා. නම් ඒවත් වැටෙන්නේ මගේ කොටට. ඒතර විඥානයත් වැටෙන්නේ මගේ ඇසේ පෙනීමේ දැනීම, මගේ කනේ ඇසීමේ දැනීම මගේ කොටට. ඒතර මම කියලා වැටෙන තැනකට එකක් හොයාගන්න නැහැ. හරිද? එතකොට ඒක මනසේ ඇති වෙන සංකල්පයක්, වැරදි හැඟීමක් විතරයි. එතකොට ඒක අපි හුඟක්ම ගැඹුරින් සාකච්ඡා කරා. අද අපේ අරමුණ දැන් කොච්චර දේවල් තියෙනවද මගේ කියලා. මගේ දේවල් කොච්චර තියෙනවද දන්නේ නැහැ. නේද? අපි දැන් ගොඩාක් තණ්හාවෙන්, අධික තණ්හාවකින් කටයුතු කරන්නේ බොහෝ මගේ දේවල් හින්දා. මේ රණ්ඩු සරුවල් වල මගේ දේවල් හින්දා. එතකොට මෙන්න මේ මගේ දේවල් වල මගේ කියලා ගන්න පුළුවන් ස්වභාවයක් තියෙනවද කියලා අපි පොඩ්ඩක් මේ ශරීරය අරගෙන ඉවසලා බලමු. හරි? එතකොට අපිට දැන් මම කියලා කෙනෙක්, මම කියලා ගන්න දෙයක් නැහැ කියන එක සාකච්ඡා කරා ඊට පස්සේ අද අපි බලමු මේක කොහොමද කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ තියෙන වටිනාකම මොකද්ද කියලා තේරුම් ගන්න ඊට පස්සේ පුළුවන්කමක් තියෙනවා. දැන් බලන්න අපි මේක තේරුම් ගන්න පුංචි උදාහරණයක් කතා කරන්න ඕනේ ඉස්සෙල්ලා. කුලී නිවසක ඉන්න කෙනෙකුට ඒ නිවස මගේ නිවස කියලා අදහසක් එහෙම එනවද? ඇයි ඒ නැත්තේ? ඒක මගේ නෙවෙයිනේ. දැන් කියන්නේ මාත් අහන්නේ ඇයි මගේ නෙවෙන්නේ කියලා. මම ගහම ඒක මගේ නෙවෙයි නේද කුලී නිවස කියන්නේ. එතකොට මම අහපුවා තියෙනවා ඒක මගේ නෙවෙයි කියලා. ඒ තරම්ම අපිට ඒක ප්‍රකටයි. ඇයි ඒක මගේ නෙවෙන්නේ? මේ බලන්න. ඒක කඩන්න පුළුවන්ද? බෑ. හදන්න පුළුවන්ද? බෑ. පාට ගන්න පුළුවන්ද? බෑ. නේද? ලොකු කරන්න, පොඩි කරන්න, පාට ගන්න, වෙන කෙනෙකුට පවර්ලා දෙන්න මොකක්වත් බෑ. යන්න කිව්වොත් ආයෙ කොච්චර උත්සාහ කරත් යන්න වෙනවා. නේද? යන්න කිව්වොත් යන්න වෙනවා. එතකොට භාගයකින් යන්න කිව්වොත් ඒත් යන්න වෙනවා. ඒ වගේ ස්වභාවයක් තියෙන හින්දා කුලී නිවසට පරම අයිතිය නැහැ. පරම අයිතිය තියෙනවා නම් මොකද? කඩන්න පුළුවන්, හදන්න පුළුවන්, වෙන කෙනෙකුට දෙන්න පුළුවන්, පාට ගන්න පුළුවන්, ඕනෑ එකක් කරන්න පුළුවන්. පරම අයිතිය තියෙනවා. පරම අයිතිය නැති හින්දා කුලී නිවසට අපිට මගේ කියන අදහසක් එන්නේ නැහැ. තම තමන්ගේ ශරීර ගැන පොඩ්ඩක් හිතන්න. ඊට කලින් මම මෙහෙම කියන්නම්. කුලී නිවසේ ඉන්න කෙනෙකුට අපි ගිහිල්ලා කිව්වොත් එහෙම ඔයාගේ කුස්සිය පොඩි වැඩිනේ කියලා එයා මොනවා කියයිද? මේ මොනවා කරන්නද නේද? මොනවා කරන්නද? මගේ නෙවෙයිනේ මොනවා කරන්නද? එහෙනම් ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් මේ හම්බෙච්ච එකේ ඉඳ වෙලා තියෙන්නේ කියලා කියනවා. ගේ ගාලා තියෙන පාට හොඳ නැහැ කිව්වා. ඒත් කියනවා කරන්න දෙයක් නැහැ. ඉතින් මගේ නෙවෙයිනේ, මගේ නම වෙන පාටක් ගා ගන්නවා. එහෙම නේද? දැන් මොකුත් කරන්න බැරුව ඉන්නේ. නේද? හැම වෙලේම මගේ නොවන දෙයක් නම්, මට අයිති නැති දෙයක් නම් කරන්න දෙයක් නැහැ. ඔය ඉන්න වෙනවා. කරන්න දෙයක් නැහැ. අනේ ඉතින් මොනවා කරන්නද කියලා කියවෙනවා නම් ඒකේ තේරුම ඒක මගේ වෙන්නේ නැහැ කියන එක නේද? හොඳයි. මේ හම්බෙලා තියෙන මූණ දැක්කද කන්නඩියේ? ඔව්.
හොඳයි කියලාද හිතුනේ හොඳ නැහැ කියලාද හිතුනේ? හොඳ මදි කියලාද හිතුනේ නැත්නම් හොඳයි කියලාද හිතුනේ? හොඳ මදි. මේක හරියන්නේ නැහැ. මේක පාරේ අරන් යන්න නිකන් බෑ වගේ. නේද? එතකොට හොඳ මදි මූණ තියාගෙන ඉන්නේ ඇයි? මොනවා කරන්නද? මොනවා කරන්නද කියලා. එහෙනම් මූණ මගේද? නේද? අන්න සංකල්ප වෙනස් වෙන්න ඕනේ කියන්නේ ඒක. මූණ මගේද? සමහර අය අපිට කියනවා උස වැඩි නේ කියනවා. මොනව කරන්නද? මිටි වැඩි නේ කියනවා. මහත වැඩි නේ කියනවා. මොනව කරන්නද? නේද? කරන්න දෙයක්. කළු වැඩි නේ කියනවා. සුදු වැඩි නේ කියනවා. නේද? කරන්න දෙයක් නැහැ. එහෙනම් මගේද මේ ශරීරය? සීනි වැඩි කියනවා. ප්‍රෙෂර් වැඩි කියනවා. නේද? ඈ මොනවා කරන්නද? එහෙනම් මේක කුලීනියස් වගේද නැද්ද? එහෙනම් මේ ශරීරය මගේ කියලා ගන්න බෑ. ඒ වුණාට අපිට හිතෙන්නේ මගේ කියලා. මගේ නැති දෙයක් මගේ කියලා හිතුණා කියලා මගේ වෙනවද? මගේ නොවන දෙයක් මගේ කියලා හිතුවා කියලා මගේ වෙනවද? නෑ. ආන් වැරදි. එහෙනම් මේක අල්ලගෙන වැඩක් නෑ. මගේ නොවන දෙයක් මේක. තේරෙනවද? නේද? අපි මේක හිතුවට මගේ කියලා මේකේ කොණ්ඩේ වැවෙන්නේ මට ඕන විදිහට නෙවෙයි. දාඩිය දාන්නේ මට ඕන විදිහට නෙවෙයි. උත යන්නේ මට ඕන විදිහට නෙවෙයි. මහත් වෙන්නේ මට ඕන විදිහට නෙවෙයි. සුදු වෙන්නේ මට ඕන විදිහට නෙවෙයි. කළු වෙන්නේ මට ඕන විදිහට නෙවෙයි. මට ඕන විදිහට නෙවෙයි තියෙන්නේ. තවත් අපි මේකට මගේ කියනවා. නේද? දැන් ඕන් ඉන්න ගමන් ඕන්න එක්කෙනෙක් දෙන්න දඟලනවා. නේද? මාත් දඟලනවා දැන් මම මෙහාට මෙහාට. මොකද? ඉන්න දෙන්නේ නැහැ. නේද? ඉන්න දෙන්නේ නැහැ. මොකද කරන්නේ? රිදවනවා. ඔළුව කසන්න ගියොත් කසන්නම ඕනේ. නලියන්න ගියොත් නලියන්නම ඕනේ. නේද? නවත්තන්න බෑ. පුදුම වදයක් දෙන්න. එහෙම වදයක් දෙන මට අයිතියක් නැතුවම සිද්ධ වෙන මේ සිද්ධි මාලාවක් මෙතන තියෙනවා. එහෙනම් මේ ශරීරය මගේ කියලා ගන්න බෑ. අපි අනාත්ම සංඥාව කතා කරද්දි මේකෙ මීට වැඩිය ගොඩක් ගැඹුරෙන් කතා කරනවා. හරි? දැන් අපිට එක දෙයක් තේරෙන්න ඕන මට වැරදීමක් තියෙනවා. මම මේ ශරීරයට කියන්නේ මට දැනෙන්නේ මට හැඟෙන්නේ මොන ශරීරය කියලාද? මගේ ශරීරය කියලා. මේ ඒක නම් තව ටිකක් අසාධාරණයි කියන්නකෝ. මේකට විතරද මේ ශරීරයට විතරද මගේ කියන්නේ? මේකත් මගේ නොවන කල්හි අපි මොකද කරන්නේ? තවත් ශරීර වර්ගයක් අනුන්ගේම ශරීර වර්ගයක් අරන් කියනවා මගේම කියලා. නේ? පිසුද නැද්ද? නිකම් පිසුද හොඳටම පිසුද? නේද? හොඳටම පිස්සු ගතිය. නේද? වෙනත් ශරීරයකට මගේම පුතා මගේම දුව කියන්නේ කොහෙද? මේකවත් මගේ කරගන්න බැරි කොට. එතකොට අන්න බලන්න අයිති නැති දේවල් අල්ලගෙන අපි මැරෙන්න හදන හැටි. අයිති කරගන්න බැරි දේවල් කොච්චර කිව්වත් මගේ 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 කියලා අයිති වෙන්නේ නැහැ. අයිති වෙන්නේ නැහැ. පිළිගන්නවද? පිළිගන්න වෙනවද නැද්ද? ඔව්. අයිති නැති දේවල් බොරුවට මගේ මගේ කියලා අන්තිමට අයිතිය නැහැ කියලා තේරෙන දවසට මොකද වෙන්නේ? ලොකු දුකකටපත් ඒක තමයි අර මලමිනී ළඟට වෙලා ඉතින් මැරෙන්න හදන්නේ. යන්න එපෝ මාත් වෙනු වලට පයින්නෝ කියලා නේද? අර අනුන්ගේ කියලා හොඳට තේරෙලා. කලින්ම මේක තේරුම් අරන් හිටියා නම් ඒවට බැඳෙන්නේ නැහැ. බැඳුන් නැත්තම් තණ්හාව නැහැ. තණ්හාව නැත්තම් ශෝක පරිදේව නැහැ. එහෙනම් මෙන්න මේ වැරදීම තේරුම් ගන්න ඕනේ. එතකොට මේ ශරීරයට මගේ කියන්න බෑ. හොඳයි. ශරීරය ආශ්‍රය කරගෙන තියෙන නම් අනිත් දේවල් මගේද දන්නේ නේද? මේ ශරීරය මගේ කියලා ගන්න බැයි නම් බාහිර තියෙන රූප ආදී කිසි දෙයක් ඇඳ පුතු මේස ආදී උනත් ඒ ඔක්කොම දිරලා යනවා. ඒ ඔක්කොම නැති වෙලා යනවා. විනාශ වෙලා යනවා. අනිත් අයගේ ශරීරත් එහෙමයි. ඒවා එකක්වත් මට ඕන හැටි තියාගන්න බෑ. ඒවා නම් ඒවා මගේ කියලා ගන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. දැන් එහෙනම් අපිට ඒ ඔක්කොම මගේ කියලා ගන්න බැයි නම් මේ ශරීරය ආශ්‍රය කරගෙන තියෙන තවත් දේවල් ටිකක් තියෙනවා. අන්න ඒවා මගේ කියලා ගන්න පුළුවන්ද කියලා බලන්න. මොනවද? වේදනා, සංඥා, සංකාර සහ විඥාන කියන කොටස මගේ කියලා ගන්න පුළුවන්ද කියලා බලන්න ඕනේ. වේදනා කියලා අරගෙන බලන්න. ඊයේ ධර්ම දේශනාවෙත් අපි කතා කරා. දැන් ඔන්න
ලොකු තුවාලයක් ඇදලා. ඉතින් හරියට රිදෙනවා. දැන් මේ ශරීරය ආශ්‍රය කරන වේදනාව හට ගන්නවා. කවුරු හරි ඇවිල්ලා අපිට කියනවා ඕක කොච්චර ගණන් ගන්න දෙයක් නැහැනේ. අපි මොකද කියන්නේ? මගේ වේදනාව දන්නේ මමනේ කියනවා. මානසික වශයෙන් ලොකු වේදනාවක් ඇති වෙලා ඉද්දි කවුරු හරි ඇවිල්ලා කියනවා ඕක කොච්චර ගණන් ගන්න දෙයක් නැහැනේ කියලා. එතකොටත් කියනවා අපි මගේ වේදනාව දන්නේ මමනේ කියලා. හොඳයි. එහෙනම් දැන් වේදනාව කාගේද? මගේ නේද? මගේ නම් වේදනාව. එතකොට අර අහපු එක්කෙනා කියනවා ඔයාගේද වේදනාව? ඔව් මගේ වේදනාව දන්නේ මන්නේ. ඔයාගේ නම් ඉතින් විඳින්න නැතුව ඉන්නකෝ. විඳින්න නැතුව ඉඳ අයියෝ දුක් විඳින්න ඉතින්. දුක් විඳින්නේ ඇයි විඳින්න නැතුව ඉන්න? ඒතර කියන්නේ මොකද්ද? ඔය නවත්ත ගන්නකො ඉතින් ඔය රිදිල්ල කියලා කියනවා අපිට. ඔයාගේනේ. ඔයාගේ නම් නවත්තන්න පුළුවන් වෙන්න ඕනේ. නේද? යමක් මගේ නම් මට නවත්තන්න පුළුවන් වෙන්න ඕනද නැද්ද? ඇති මට ඕන හැටියට තියාගන්න පුළුවන් වෙන්න බෑ. නේද? මොකන මොන හරි දෙයක් මගේ නම් මම මගේ කියන්නේ මට ඕන හැටියට තියාගන්න පුළුවන් හින්දානේ. එහෙම නේද? නැත්තම් මගේ වෙන්නේ නැහැ නේද? අනුන්ගේ දේවල් නටන්නේ උනට වැඩි. නේද? මගේ දේවල් කියලා මම කියන්නේ මට ඕන හැටියට තියාගන්න පුළුවන් නම්. මට ඕන වෙලාවට පවත් ගන්න පුළුවන් වෙන්නත් ඕනේ මට ඕන විදිහට නවත්ත ගන්න පුළුවන් වෙන්නත් ඕනේ. එහෙනම් අර කකුලේ එන ලොකු තුවාලයක් ඇදලා විඳින වේදනාව කවුරු හරි කියනවා ඕක ගණන් ගන්න එපා. ඒතකොට මං කිව්වා මගේ වේදනාව කියලා. දැන් එයා මට කියනවා ඔයාගේ නම් ඉතින් නවත්ත ගන්නකෝ රිදෙන එක. ඒතර මොකද කියන්නේ? මොනවා කරන්නද? මොනවා කරන්නද? කුස්සිය පොඩි වැඩිනේ කිව්වම මොකද්ද කියවෙන්නේ? පාට ගාලා තියෙන පාට හොඳ නෑනේ කිව්වම මොනවා කරන්නද? ඉතින් මගේ නෙවෙයිනේ. අන්න ඒ වගේ මේ වේදනාවල් එනවා මිසක් මට ගෙන්න ගන්නත් බෑ ඕන වෙලාවට. මට ආපු ඒවා යවන්නත් බෑ මට ඕන වෙලාවට. එහෙනම් වේදනාව මගේද? මේ බලන්නකෝ. ජීවිතේ අපි කැමති දේවල් බලන්න යනවා. දැන් තමන් කැමති කෙනෙක් ඉන්නවා නම් හැම වෙලේම අදහස මොකද්ද? දකින්න ඕනේ කියලා. නේද? එතකොට ඒ දැක්කම අපිට සැප වේදනා ඇති වෙනවා. ඒකනේ බලන්න යන්නේ. ඇති වෙන සැප වේදනාව එක දිගට තියාගන්න පුළුවන් නම් හොඳ නැද්ද? කාගෙත් බලාපොරොත්තු සැප වේදනාව විඳින්න එකනේ. නේද? ඔන්න දැන් මං කියනවා ඒකද ඉන්නකෝ මට ඕන විදිහට පුළුවන් මේ වේදනාව තියාගන්න කියලා. මං කැමති එක්කෙනාට කියනවා අපේ ගෙදර ඇවිල්ලා නවතින්න ඕනේ. මං කැමති කෙනා අපේ ගෙදර ඉන්නව නැති මට නේද? සැප වේදනාවක් ඇති වෙනවනේ. ඒකින්ද ඇවිල්ලා නවතින්න කියනවා. අපේ ගෙදර ඇවිල්ලා යන්න එන්න. එතකොට ඇවිල්ලා ඉන්න කියනවා. ඉතින් ආවා ඉන්නවා. පළවෙනි දවසෙත් ඉන්නවා, දෙවෙනි දවසෙත් ඉන්නවා, තුන්වෙනි දවසෙත් ඉන්නවා, හතරවෙනි දවසෙත් යන පාටක් නැහැ, පස්වෙනි දවසෙත් යන පාටක් නැහැ. දැන් මොකද වෙන්නේ දැක්කහම? දැන් කැමති වස්තුවක් තියෙනවා, ඇහක් තියෙනවා නේද? දැන් සැප වේදනා හදාගන්නයි ගිනාවේ. දැන් මොකද වෙන්නේ? දැක්කහම දුක් වේදනා නේද? එහෙනම් මොනවා තිබුණත් ඒ කියන්නේ මේකේ හොඳ නරක නැත්නම් සැප වේදනා දුක් වේදනා ඇතිවීම මම දැඟලුවට මට පොඩි වෙනසයි කරගන්න පුළුවන්. අනිත් ඔක්කොම එකක්වත් මට ඕන විදිහට එක දිගට තියාගන්න බෑ. පුළුවන් නම් අපි ඔක්කොම සැප වේදනාවක් ඇති වුණාද ඒ සැප වේදනාව වෙනස් වෙන්න නොදී කොහොම හරි අපි ඔක්කොම ළඟ වෙලා තියාගන්නවා. එක්කෙනෙකුටවත් එහෙම තියාගන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් වේදනාව මගේද? වේදනාව මගේද? නෑ. වේදනාව මගේ කියලා ගන්න පුළුවන් කමක් ඇත්තේ නෑ. හරිද? හරි. දැන් යන්කෝ සංඥා කියන්නේ හඳුනා ගැනීම කියන එකයි. හරි. මේ බලන්න අපේ හිත ගහ කියනකොට ගහ හඳුනා ගන්නවා. මල කියනකොට මල හඳුනා ගන්නවා. අරලිය කියනකොට අරලිය හඳුනා ගන්නවා. පිච්ච කියනකොට පිච්ච හඳුනා ගන්නවා. කොස් කියනකොට කොස් හඳුනා ගන්නවා. නේද? ඒ හඳුනා ගැනීම මට ඕන විදිහට මට ඕන වෙලාවටද වෙන්නේ. මට ඒක නවත්ත ගන්න පුළුවන්ද කියලා බලන්න. ඔන්න මං දැන් ලයිස්තුවක් කියනවා. පුළුවන් නම් නවත්තන්න. ඔය පැත්තෙන් නවත්තන්න බලන්න ඕන. ඔන්න බලන්න. මම දැන් කියන පිච්ච, අරලිය, කොස්, දෙල්, මාඤ්ඤොක්කා, බත් ඔය කියනකොට මොකද වෙන්නේ? සංඥාව හට ගන්නවද නැද්ද? ඒක නෙන්න. එතකොට ඔය පැත්තේ වැඩ පිළිවෙල කාගේ අතේද මේ වෙලාවේ තිබ්බේ? මගේ අතේ. මට පුළුවන් උතර සංඥා හට ගන්නවා. හරි. මං ඔය පැත්තේ සංඥා හට ගන්නවා.
ওই පැත්තට එක නවත්තන්න බෑ. ආයෙ බලන්න පුළුවන්ද කියලා නවත්තන්න. කොස්. මතක වෙන්න තු තියාගන්න බලන්න. කොස්. දෙල්. කෙසෙල්. මඤ්ඤොක්කා. අඹ. මොකද වෙන්නේ? කොහොම හට ගන්නවා. ඔතන කෙරෙන වැඩේ ඔතෙන්ට අයිතියකින්ද කෙරෙන්නේ? නෑනේ. නේද? මේ දැන් ඔප් වෙලා පේනවද නැද්ද? දැන් ඔප් වෙලා පේනවා. පාරේ යනකොට දකින ඒවා හින්දා සංඥා තියෙනවා. එක එක සංඥා තියෙනවා. නවත්තන්න බෑ. මල ගෙදරක් වෙලා කවුරුහරි ඇවිල්ලා කියනවා. දැන් ඉතින් අමතක කරලා දාන්න. ඔව්වා මොකට මතක තියාගෙන ඉන්නවද? නේද? තේන්න හිතන දෙකක් අල්ලගෙන එහෙම කිව්වම නේද? හොඳටම දුකෙන් ඉන්නේ. නේද? ඉන්නකොට කියනවා අමතක කරලා දාන්න කියලා. මොකක්ද අපි කියන්නේ? අමතක කරන්න පුළුවන් නම් අමතක කරලා ගොඩක් කල්. ඒ කියන්නේ මගේ මතකය තුලින් නැවත සකස් වෙන මේ එක එක හඳුනා ගැනීම මට ඕන වෙලාවට නේද? මට ඕන වෙලාවට නවත්තන්න බෑ. එක දිගට තියාගන්න පුළුවන් දන්නේ. එකක් බලන්නකෝ. හොඳට කටපාඩම් කරගෙන යනවා විභාගයට. විභාගයට ගිහලා විභාග ප්‍රශ්න පත්‍රය දැක්කහම මොකද වෙන්නේ? ගාථා හරි සූත්‍ර හරි මොනවා හරි එකපාරටම අමතකයි. නේද? සංඥාව එන්නේ නැහැ. ඕන වෙලාවට එන්නේ නැහැ. ඊට පස්සේ කාගෙන්වත් අහගත්තේවත් නැහැ. විභාග ඉවරෙත් එකම මොකද වෙන්නේ? මෙන් ආයෙ මතකයි. නේද? එහෙනම් මට ඕන වෙලාවට එන්නේ නැහැ. මට ඕන වෙලාවට යන්නේ නැහැ. ඒ සංඥාව කියන වැඩපිළිවෙල ඒක වෙනත් ක්‍රියාවලියක ප්‍රතිඵලයක් මිසක් හේතුන් නිසා අතීත හේතුන් නිසා මොනවා හරි හේතු හින්දා නැවත අපේ මනසේ හටගන්න එකක් මිසක් හට ගන්නකොට මට නවත්තන්නත් බෑ. ඒ වගේම පවත්තන්නත් බෑ. එහෙනම් සංඥාව කියන මෙතන සිද්ධ වෙන සිද්ධිය මගේද? මගේද? මම දන්නේ මේ පැත්තෙන්මයි කියන්නේ නෑ කියලා. නේද? මගේ කියන්නේ කොහොමද? මට ඕන හැටි නවත්තන්න බැරි නෑ. සංස්කාරය කියන්නේ සැකසීම කියන එක. ඊර්ෂ්‍යා, ක්‍රෝධ, වෛර, මාන ආදී අපේ හිතේ සැකසෙනවා. අපි ඊයේ ගත්ත උදාහරණය මොකද? දැන් අපි පාටම දූරියන් කියනවා. නේද? මොන දූරියන් කියලා වටපිට බලනකොට කට්ටියකට හොඳ මූණු පහළ වෙන අතර කට්ටියකට ආපෝ කියලා මහා නේද? අප්‍රසන්නකම්. අන්න ඒ අප්‍රසන්නකම, ප්‍රසන්නකම, ප්‍රිය බව, අප්‍රිය බව, කෑදරකම, ගිජුකම, ආදරය ආදී දේවල් වලට අපි කියන්නේ සංස්කාර කියලා. වේදනා, සංඥා, රෙඩිතිසි චෛතසික ධර්ම 50ම වැටෙන සංස්කාර ගොන්නට. සංස්කාර කියන්නේ සැකසෙනවා, හැදෙනවා. හරි. ඔබ තේරුම් ගන්න අපි පොඩි පරීක්ෂණයක් කරනවා. මේ පරීක්ෂණයෙන් අපිට හොයාගන්න පුළුවන් සංස්කාරය මගේ වැඩක්ද නැත්නම් ඒක වෙන වැඩක්ද කියලා. මට ඕන හැටියට වෙන්නේ නැත්නම් මට ඕන හැටියට පවතින්නේ නැත්නම් ඒක මගේ වැඩක් වෙන්නේ නැහැ. එහෙනම් දැන් මම පොඩි මන්ත්‍රයක් කියන්නේ. මේ මන්ත්‍රයේ කියවනකොට ඔය ශරීරවල මොනවා හරි වෙනසක් වෙයි. දැන් එනම් පරීක්ෂණයට භාජනය කරන කට්ටිය තමයි මෙතන ඉන්නේ අද. නේද? ධර්ම ශ්‍රවණය කරනකොටම පරීක්ෂණයට භාජනය වෙන්න පුළුවන්. එහෙනම් මම දැන් මන්ත්‍රයක් කියවනවා. ඒ මන්ත්‍රය කියවනකොට ඔය පැත්තෙන් ශරීරවල මොනවා හරි වෙනසක් වෙන්න පටන් ගන්නවා. හරි. පුළුවන් නම් නවත්තන්න. ශරීරයේ මොනවා හරි වෙනසක් වෙන්න පටන් ගනී. පුළුවන් නම් නවත්තන්න. මොකද මේ සංස්කාරය තෝරගන්න. හොඳයි. එහෙනම් මම කියන්නද? කැමතිද? බයද? ඒ ශරීරයේ වෙනසක් වෙනවානේ. බලමු. පුළුවන් නම් වෙනස් කිසිම වෙනසක් වෙන්න නොදී ශරීරේ පවත් ගන්න බලන්න තියෙන විදිහටම මොන මම දැන් පුංචි මන්ත්‍රයක් කියනවා. ඔන්න පටන් ගන්නවා. හොඳට පැහිච්ච ඉදුනේ නැති අඹ ගෙඩියක් ගන්නවා. අඹ ගෙඩියක් අරගෙන මේකේ පොතු රහිනවා. පොතු රැහැලා චූටි චූටි කෑලි වලට කපනවා. කපලා පොල් කට්ටකට දානවා. ලුණු දානවා. මිරිස් දානවා. හොඳට කොටනවා. මොකද උනේ? දැක්කනේ වෙනසක් වුණ හැටි. පුළුවන් වුණාද නවත්ත ගන්න? බෑ. නේද? එහෙනම් ඒක මගේ වැඩක්ද? මෙහෙන් සද්දය ඇහෙනකොට
ඔයෙන් හඳුනා ගැනීම ඉපදිලා නේද? වෙන්න ඕන ඔක්කොම වෙලා මට නවත්තන්න බෑ. ඔන්න බලන්න. අපි මොකවත් මේ ශරීරය ගැන දන්නේ නැහැ. මෙතන ක්‍රියාකාරීත්වය ගැන දන්නේ නැහැ. මේක එක්තරා හුලඟ යන වැඩ පිළිවෙලක් එච්චරයි කියන්නේ. නේද? මේක හුලඟ යන වැඩ පිළිවෙලක් වගේ එකක්. ඒ කියන්නේ අරහෙන් එනකොට මෙහෙන් යනවා. මෙහෙන් එනකොට අරහෙන් යනවා. නේද? ආන්ගේ වගේ. ඔන්න බලන්න ඔය අපි මේ කයේ සැකසීමක් ගැන කතා කරේ. නේද? කටට කෙලවුණ එක. ඒක නවත්තන්න බෑ මට. ඔයිට වැඩිය මහා වේගෙන් හිතවල උපදින සිතුවිලි උපදිනවා. හරි. අපි මහා කර්මයක් ගෙවන්නේ. බලන්න පාර යන ඇවිදගෙන. ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, රාගය ආදී මෙහෙම කරලා බලනකොට සහ එක්ක බලන්න නැතුව ඇහෙනකොට අර නේද? එක හැඟීම් උපදිනවා. තරහ උපදිනවා, ඊර්ෂ්‍යාව උපදිනවා, ආදරය උපදිනවා, ගිජුකම් උපදිනවා, කෑදරකම් උපදිනවා. මේක තමයි සංස්කාරය කියන්නේ. හිතේ ඇති වෙන සැකසීම. වේදනා සංඥා දෙක ඇති ඔක්කොම ටිකට කියනවා සංස්කාරයන් කියලා. එතකොට මේක මට ඕන හැටියට වෙන්නේ නෑ. මට ඕන හැටියට නවතින්නේ නෑ. ඉතින් මොකද වෙන්නේ? ගෙවල් දිහා බලාගෙන ඉන්නවා, ඉඩම් දිහා බලාගෙන ඉන්නවා, ඔප්පු දිහා බලාගෙන ඉන්නවා, කඩු කිනිසි අතර ගන්නවා. මොකද ඉතින් කරන්න දෙයක් නෑ. මේක සැකසීලා. කහන්ට මරන්න කොටන්න කියලා ඒවා සැකසෙන වෙලාවට. නේද? එතකොට මොකද පොළු ළඟ තියාගෙන ඉන්නේ, කඩු අරගෙන ඉන්නේ, තුවක්කු තියාගෙන ඉන්නේ මොකද? හිතේ සැකසීම. ලොකු ප්‍රශ්නයක් ඒක. ඒකක්වත් කාටවත් අයිති නෑ. මගේ හිතේ ඇති වෙන සැකසීම මට අයිතිය නෑ. පිළිගන්න වෙනවද නැද්ද? නේද? කරන්න දෙයක් නෑ. ඒකට ඒවා මගේ වෙන්නේ නෑ. එහෙනම් සංස්කාරය කියන එක මගේ වෙන්නේ නෑ. හරිද? මට ඕන හැටියට වෙන දේවල් නෙවෙයි මේ ලෝකේ. භූත මිදන්ති භික්කවේ පස්සාති. මේ පංච උපාදානස්කන්ධය කියන්නේ සිද්ධ වෙච්ච දෙයක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒක මං කරන දෙයක් නෙවෙයි, මං කරන දෙයක් නෙවෙයි. ඒකට අපි රැවටිලා ඉන්නේ. ඒක මගේ දෙයක් කියලා අපි හිතනවා. නේද? ඒ මොකද ඒක මට අදාළ නැතුවම ගලාගෙන යන එක්තරා වැඩ පිළිවෙලක්. මට ඕන හැටියට අර එක පාටම හක් ගාලා නවත්තන්න පුළුවන් කමක් නැත්තේ නෑ. ඒ වගේම හැදිච්ච දේවල් පවත් ගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. මේ බලන්න. ආදරේ කොහොමද අර්ථ දක්වලා තියෙන්නේ? අහලා බලමුකෝ දැන් අපි කරපු චණ්ඩිකන් නේද? ආදරේ කොහොමද අර්ථ දක්වලා තියෙන්නේ? හැමෝම කියන්නේ අපි මගේ ආදරේ නම් ඉතින් වෙනස් වෙන්නේ නෑ නේද? පුතාටත් කියනවා, දුවටත් කියනවා. ඒක වෙනස් වෙන්නේ නෑ කියලා ආදරේ කරන අයටත් කියනවා. කොහොමද ඒකට ඉස්සරහින් දාලා තියෙනවද? ලියුමක් එහෙම ලියලා අම්මා පුතේකට දුවේකට ලියුමක් ලියනවා නම් ලියලා අන්තිමට යටින් ලියන්නේ මොකද්ද? මීට සදා නොවෙනස් නේද? ආදරය ගැන අපි ලියන්නේ සදා නොවෙනස් නේ? උදේක හිතක යම්කිසි කෙනෙක් ගැන ආදරයක් ඇති වුණාම අපි හිතමු ආදර හැඟීමක් ඇති වුණා කියලා. දවල් වෙනකොට ඒක ඒ විදිහමද? මොකද වෙන්නේ? එක වෙලාවකට තදින් ආදරය ඇති වෙන අතරේ තවත් වෙලාවකට නැති එකමයි හොඳ මලවදේ කියලා හිතෙනවා නේද? නැති එකමයි හොඳ මලවදේ කියලා හිතාගෙන ටික වෙලාවක් ඉන්නකොට ආය පස්සේ අනේ නෑ ඕනේ කියලා හිතනවා. එකම සමාන ආදර හැඟීම් දෙකක් ඇති වෙයි කියලා හිතනවා ජීවිත කාලෙටම. නෑ හැමදේම ඉස්සෙල්ලා ඇති වෙච්ච එකට වැඩි පස්සේ ඇති වෙන එක අඩු වැඩි වීම වෙනවා. එහෙනම් සදා නොවෙනස් කියන්න පුළුවන්. ඒක ලියන්න ඕන සදා නොවෙනස් කියලා නෙවෙයි සදා අන්න ඊට පස්සේ බෞද්ධයා නේද? බෞද්ධත්වෝ ලියුම් ලියනවා නම් ලියන්නේ මීට සදා වෙනස් අම්මා. දරුවෝ බලයි මේ මොකද කියලා නේද? ඒතකොට කියන බලන්න පුතේ මගේ ශරීරයත් වෙනස් වෙනවා මගේ හිතත් වෙනස් වෙනවා. ඔයා කොහොමද කියන්නේ සදා නොවෙනස් කියලා? මේක සදා වෙනස් හැමදාම වෙනස් වෙනවා නේද? ඒ කියන්නේ මේක මට ඕන හැටියට තියෙන එක නෙවෙයි. එහෙමනම් ඔන්න සංස්කාරය කියන එක මගේ කියලා ගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. හරි. එහෙනම් දැන් ඉතුරු උනේ විඥාණය විතරයි. විඥාණය කියලා කියන්නේ අපේ ඇහි චක්කු විඥාන උපදිනවා.
ඒකෙන් අපිට පෙනීමේ දැනීම ඇති වෙනවා. සෝත විඥාන උපදිනවා ඇසීමේ දැනීම ඇති වෙනවා. ඒ වගේ චක්කු සෝත ගහන ජීවයා කාය මන කියලා නේද? ආය තැනක විඥානයක් උපදිනවා. මේකේ අපි මේ ලෝකේ ජීවත් වෙන්නේ ඒකනේ. නේද? අපිට මේ ලෝකේ දැනෙනවා. නේද? දැනෙන්නේ විඥානයෙන් හින්දා. මෙහෙන් බලනකොට මේ රූප දැනෙනවා. ශබ්ද ඇහෙනවා. ඒ ශබ්ද දැනෙනවා. නේද? අන්න ඒ ටික තමයි විඥානය කියලා කියන්නේ. ඇහිීමේ දැනීම, පෙනීමේ දැනීම, ආග්‍රහණයේ දැනීම, රස දැනීම, සීත උෂ්ණාදී කයේ පුරාවට තියෙන ඒ දැනීම සහ ආදරය, ඊර්ෂියාව, ක්‍රෝධය, වෛරය, මාන්නය ආදීව දැනෙනවද නැද්ද? ආන් ඒ දැනීම් ටික තමයි දැනීම කොටස් 6කට බෙදලා තියෙනවා. දැන් අපි යනවා බස් එක කියලා හිතන්නකො. මේකේ ඔන්න හයියෙන් හෝන් ගහනවා. ඒ මදිවට එන්ජිමත් හරි සද්දේ. ඒ මදිවට අර උදව් උපකාර කරන් ඉන්න පිරිමි ළමයාත් කෑ ගහනවා. අපි තුමු ගෝලයක් කෑ ගහනවා. ඒ අතරේ හයියෙන් ගුවන් විදුලියකුත් දාලා තියෙනවා. ඒ අතරේ එහා පැත්තේ ළමයෙකුත් අඬනවා. ඒ අතර දෙන්නේ කාණ්ඩු වෙනවා. ඒ අතරේ වෙළඳාම් කරන එක්කෙනෙකුත් ඇවිල්ලා හයියෙන් කෑ ගහනවා. දැන් කොහොමද? ඒ වගේ අවස්ථා ඇවිල්ලා නැද්ද? ඇවිල්ලා තියෙනවා නේද? අපි ඉතින් කියනවා හරි ගෝසාව කියනවා. මං ගෙදර ඇවිල්ලා කියනවා මට එපා වුණා. එතකොට ගෙදර ඉන්න කෙනා ධර්මයේ දන්න කෙනෙක් අහනවා මොකද එපා වුනේ? සෝත විඥාන වගේක් හටගත්තා. නේද? ඇසීමේ දැනීම වගේක් හටගත්තා ඒ කියන්නේ. හරි. ඊට පස්සේ එපා වුණා නම් මට පුළුවන්කම තියෙන්න ඕනද නැද්ද? ඇහෙන්න මගේ නම් මේ හටගන්න විඥාණය, කනේ හටගන්න දැනීම මගේ නම් ඕන ඒවා අහලා ඕන නැති ඒවා අහන්න නැතුව ඉන්න මට පුළුවන්කම තියනවද නැද්ද? තියෙන්න ඕනද නැද්ද? නේද? ඉතින් මේක මගේ නම් මට ඕන ඒවා ඇහිලා ඕන ඒවා අහලා අනිත් ඒවා නවත්ත ගන්න පුළුවන් වෙන්න ඕන. පුළුවන්ද? දැන් මගේ ගෙදර නම් මම මොකද කරන්නේ? දොර වහලා කැමතියට එන්න කියනවා, අකමැතියට එන්න එපා කියනවා. අපි කියනවා කිට මේක මගේ ගෙදර එන්න නැතුව ඉන්නවා ඈ. නේද? ඔහෙලට මෙහෙ අනේ අවසර නැහැ. ඒ වගේ මාව රිද්දවන මම අකමැති මගෙන් කිසිම අවසරයක් නැතුව මේ මගේ කන කියන කන මොකද කරලා තියෙන්නේ? ඕනේ වුවයි එපා වුවයි ඔක්කොම මේක අතර ගන්නවද නැද්ද? ඇහැ කොහොමද දන්නේ? ඇහත් එහෙමයි. නාහේ කොහොමද දන්නේ? අපි ඉතින් පුළුවන් තරම් නේද අත තද කරගෙන වහගෙන ඒත් හරියන්නේ නැහැ. නේද? ඒත් මේක දෙනවා. එහෙනම් මට නවත්ත ගන්න පුළුවන් කමක් නැත්තේ. එහෙනම් ඇහැ, කන, නාසය, දිව, ශරීරය සහ මනස කියන්නේ එහෙම නේද? යාවන එකත් අපි හරි වදයක ඉන්නේ කිව්වම අර ඕනෙත් සංස්කාරයන් සකස් වෙනවා රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශයන් දකිද්දී ආදී විඳිද්දී. ඒකින්ද ඉතින් ඉන්නකො බලන්න මේවා ඔක්කොම සකස් වෙනවා ඉන්නකො මම එක තැනකටලා ඉන්නවා කියලා කරුවල කාමරයක කරුවලක ඉන්නවතෝ දැන් මොකුත් නැහැනේ. එහෙම හිටියත් මොකද වෙන්නේ? පාරම තරහක් මතක් වුණොත් නේද? ආය තරහ යනවද නැද්ද? එක එක පරණ වෙච්ච ඒවා නිකන් ඉන්නවත් නැහැ අපිට අඩුම ගන්න. පාරේ යන්න නැහැ විතර නෙවෙයි නිකන් ඉන්නවත් නැහැ. එක එක ඒවා මතක් වෙවි මොකද වෙන්නේ? ආයි ඉරිසියා කෝධ වෛර මාන්න ආදී හැදෙනවා. ඉතින් මේවා දැනෙනවා මේ එන්නේ දැනෙන විඥාණය කොතන කොයි වෙලාවක කොහොම පහළ වේද කියලා කියන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඉතින් එහෙනම් ඒක මගේ වෙනවද? මතකනේ පාසල් යන කාලේ නේද ගුරුවරයා හොඳට බල්ල චෝක් කැල්ලකින් ගහනවා. අපිත් හොඳට ඉඳගෙන හිටියා. අහගෙන ඉන්නවා වාගේ හිටියා. හැබැයි ගුරුවරයා හොඳට දන්නවා. නේද? මෙතන නතරින් චෝක් කැල් ටිකක් තියලා තිබ්බනම් මම කනවා දෙන්නේ තුන් දෙනෙකුත් නේ. ඉතින් අහගෙන හිටියට කන් දෙකත් එතන තිබ්බා, ඇස් දෙකත් එතන තිබ්බා. ගුරුවරයා ගහනකොට මොකද වෙන්නේ? ඇහැරුණා වගේ වෙනවා. ඇස් අරගෙන ඉඳලාම හැරෙනවා. ගුරුවරයා අහනවා කොහෙද හිටියේ? කොහෙද තමසේ හිටියේ? කියන්න දෙන්නේ. එහෙනම් කන් දෙකක් තිබිලා ඇස් දෙකක් තිබිලා කරේ මොනවද දැක්කෙත් නැහැ. කිව්වේ මොනවද ඇහුනේ? නැහැ. ඒක තමයි. එහෙනම් ඒවා මට ඕන විදිහට මට ඕන වෙලාවට හැදෙන්නේ නැහැ. එහෙනම් විඥාණය මගේ කියලා ගන්න පුළුවන් කමක් නැත්තේ.
දැන් ඉතින් මං අහන්නේ මොනවද මගේ හේතුව? මේ ලෝකේ ඉපදිලා ඉන්න අපිට මගේ කියලා ගන්න පුළුවන් එක දෙයක් කියන්න බෑ. දැන් ගේ වාහනේ දුරකථනය නැහැ නේද? ඒවත් හැම එකක්ම මට ඕන හැටියට තියෙන ඒවා නෙවෙයි. හැබැයි මට ඕන හැටියට තියෙනවා වගේ පේන ගතියක් තියෙනවා. දැන් මගේ වාහනේ නම් මට ඕන තැන අරයි යන්න පුළුවන්. ඒකනේ මගේ කියන්නේ. නේද? නමුත් ඒ හැම එකම දැන් මගේ මේ ශරීරයෙන් මෙන්න මට අත උස්සන්න පුළුවන්. ඒ ප්‍රශ්න ටික විසඳ ගන්න ඕනේ මේ. මේක උස්සන්න පුළුවන්. නේද? මට ඕන ලාට උස්සන්න පුළුවන්. ඒක නේද මේකට මගේ කියන්නේ. නේද? මට මේක ඕන වෙලාවට උස්සන්න පුළුවන් කියලා මේ අතෝ කියනවා. නමුත් මේක උස්සන්න මගේ හිතෙන් අවශ්‍ය කරන දැන් උස්සන්න කියලා කියන වේගයක් ඕන වෙනවද නැද්ද? ඒක තේරුම් ගමු අපි හොඳට. ඔන්න ඇඳට වෙලා ඉන්නවා එලාම් තියාගෙන පාන්දර 4 නැගිටින්න කියලා. එලාම් එක වදිනවා හරිය නැගිටින්න කියලා. නැගිටිනවා. ඇයි දන්නේ නැත්තේ? ටිකක් වෙලා ඉඳලාම නැගිටින්න වෙන්නේ. ඇයි දන්නේ? ඒ කියන්නේ නිදියගෙන ඉන්නකොට එකපාරටම නැගිටින්න බෑද? නැගිට ගන්න බැරුව ඔහේ වැටලා වගේ ඉන්නවා. දැන් නැගිට ගන්න උවමනාව තියෙනවා බෑ. එලාම් එකට තිබ්බෙම අම්මනේ ඉතින්. නැගිටින්න නෙවෙයි නැගිට ගන්න බෑ. ආන්ගේ වගේ වෙලාවක ඇඳේ සර්පෙක් ඉන්නවා වගේ දැවුණා. පයින්නවා. නේද? ඒ මොකද හිතේ ඇතිවෙච්ච සැකසීම ඇති වුණා. හිතේ නැගිටින්න අවශ්‍ය කරන සැකසීම ඇති වුණොත් තමයි මේක වෙන්නේ. එතකොට අන්න ඒ වගේ මේ අත උස්සන්න ඕන කරන බලය හිතෙන් ඇති වුණොත් තමයි මේ අත හිසෙන්නේ. නැත්නම් උස්ස ගන්න බෑ. ඒවා මට ඕන වෙලාවට ඒ හැඟීම් පහළ වෙන්නේ නැහැ. මට ඕන නැති වෙලාවක ඕන නැති හැඟීම් පහළ වෙනවා. තරහ පහළ වෙනවා. නේද? කහන්න පයින්නවා, වනින්න පයින්නවා. ඒ වගේ ඒවාක් තියෙනවා. ඉතින් එහෙනම් මෙන්න මේවැනි තත්ත්වයක් තමයි මේ ශරීරය තුල තියෙන්නේ. මෙතන සිද්ධ වෙන හැම දෙයක්ම එහෙමයි. ඒක නුවණින් විමසලා බලනකොට තමයි අපිට ඒක තේරෙන්නේ. හරි. මගේ කියලා ගන්න බැරි බව නුවණින් විමසලා බලනකොට තමයි තේරෙන්නේ. නැත්නම් ඒක තේරුම් ගන්න පුළුවන් කමක් නැත්තේ නේ. මගේ නොවන දේවල් මගේ කියලා හිතුවා කියලා මගේ වෙන්නේ නැහැ කියලා අපි කලින්ම කිව්වා. ඒත් අපේ මේ ජීවිතේ යන්නේ ඔන්න ඔය මගේ නොවන දේවල් මගේ කියලා හිතාගෙන. ඒකෙන්ද මේ දේවල් විතර නෙවෙයි විශේෂයෙන් තමන්ගේ ශරීරය සහ තමන්ගේ හිත විතරක් නෙවෙයි අනුන්ගේ ශරීර අනුන්ගේ හිතුත් මගේ කියලා අපිට දැනෙනවා. දැනෙන ඔක්කොම හරිද? අපිට දැනෙන ඔක්කොම හරිද? නෑ. කාලයකට හරි කියලා දැනෙච්ච දේවල් කාලයකදී අපි කියනවා වැරදි කියලා. ඊයේ හරි කියලා දැනෙච්ච දේවල් වෙලාවකට කාය හරි උපදෙස්යම ගත්තාම අද හිතෙනවා වැරදි කියලා. ඉතින් එහෙමනම් මට හරි කියලා දැනෙන දේ හරියටම හරි කියලා විශ්වාසද? නෑ. එහෙම විශ්වාසයක් ඇත්තේ නෑ. මට හරි කියලා හිතන දේවල් හරියටම හරි දේවල් කියලා විශ්වාසයක් ඇත්තේ නෑ. ඒ වගේ මේ පංච උපාදානස්කන්ධය අපිට දැනෙනවා මගේ කියලා. කවදා හරි දවසක මේක හරියටම දැනගන්න ඕනේ. තමන්ගේ තුලින් තේරුම් ගන්න ඕනේ. දැන් ඊයේ දවසේ අපි කතා කරා පංච උපාදානස්කන්ධය මම කියලා ගන්න බෑ කියන එක මම ඊයේ දවසේ ඔප්පු කරලා පෙන්නනවා. දැන් අද දවසේ අපි සාකච්ඡා කළා මගේ කියලා ගන්න පුළුවන් කමක් නැත්තේ නෑ කියලා. එතකොට එහෙනම් පංච උපාදානස්කන්ධය කියන්නේ මොකක්ද කියලා අපි ඉදිරියේදී සාකච්ඡා කරන්න ඉඩ තියාගමු. දැනට හොඳට මතක තියාගන්න ඕනේ මට මගේ ජීවිතය මම මේ වැරදීමක් හින්දා හැඟීම් ඇති වෙච්ච ජීවිතයක්. වැරදීමක් හින්දා හැඟීම් ඇති වෙච්ච ජීවිතයක් කියලා හොඳට මතක තියාගන්න. වැරදීමක් හින්දා ඇති වෙච්ච හැඟීම් තමයි ඉදිරියට අරගෙන යන්නේ. අවිද්‍යාව. වැරදීම කියන්නේ අවිද්‍යාව. පංච උපාදානස්කන්ධේ නොදන්නාකම හින්දා මට නොයේකුත් මේ පිළිබඳ සිතුවිලි පහළ වෙනවා. එන්නේ වැරදීම නිවැරදි කරපුවාම එවැනි සිතුවිලි පහළ වෙන්නේ විසම සිතුවිලි පහළ වෙන්නේ නැහැ. ආන්ගේ වැරද්ද නිවැරදි කරගන්නටයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපිට ඕන කරන්නේ. ඉතින් ඒකින්ද
හැමෝම වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා අධිෂ්ඨාන කරනවා තමන්ගේ ජීවිතය සුඛිත මුදිත කරගන්න මේ ජීවිතය සාර්ථක කරගන්න සංසාර ජීවිතය සුවපත් කරගන්න ලෝකයේ ඇත්ත తත්වය අවබෝධ කරගන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය වීරිය අධිෂ්ඨානය වාසනාව ප්‍රඥාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ටා චුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා තිරං රක්ඛන්තු සාසනං තිරං රක්ඛන්තු දේශනං තිරං රක්ඛන්තු මම් පරන්ති